මේ ඇති හොඳටම ඇති මගේ බඩු මුට්ටු තව එක පාරක් හරි ඇදලා තිබුණොත් මම බලා ගන්නම්කෝ. හරි හරි ඉතින් ආයි කරන්න නැහැ. මේ ඔය කේන්තිය පැත්තකට දානවා කොහොලෝ. ඒක නෙවෙයි දැන් ඔය කියපු ඇති හොඳටම ඇති කියන එක හින්දි වලින් කියන හැටි කියලා දෙනෝකෝ. දැන් හින්දියෙනුත් බඳුන් අහගන්න ඕනේ පිස්සෙට. හරි එහෙනම් ඔන්න ඒකත් අහගන්නකෝ. ඇති කියලා කියනවා නම් අපිට කියන්න වෙන්නේ බස් කියලා. බස් ඒ කියන්නේ ඇති. එතකොට හොඳටම ඇති ඒක කියන්න වෙන්නේ बहुत हो गया. बहुत हो गया ඒ කියන්නේ හොඳටම ඇති කියන එකයි. එතකොට ඇති හොඳටම ඇති කියලා මේ දෙකම එකට කේන්තියෙන් කියන්න වෙන්නේ මෙන්න මෙහෙමයි. බස් बहुत हो गया. හරි එතකොට ඔය සමහරු බස් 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 කියලා දිගටම කියන්නේ. ඒ කියන්නේ හොඳට අහන් ඉඳලා තියෙනවනේ. හරි ඒක ඇත්ත. බස් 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 මෙහෙමත් කට්ටිය කියනවනේ. දැන් මේ විදිහට ඉක්මනට කිව්වොත් ඒ කියන්නේ ඇති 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 කියන එකයි. बस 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 ऐती ऐती ऐती. दोस्तों हमें लाइक कमेंट और सब्सक्राइब जरूर करना. आज हिंदी के निकालना आता पे इंग्लिश हब सब्सक्राइब करना.